අයිබෝන් මම වෙබ් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්න කාලේ අපි JavaScript පාවිච්චි කරේ වෙබ් පේජ් එකක් ඉන්ටරැක්ටිව් කරන්න අවශ්‍ය පොඩි දේවල් කරගන්න. නමුත් දැන් JavaScript පාවිච්චි කරලා අපිට ගොඩක් සංකීර්ණ වෙබ්සයිට් ඩෙවලොප් කරන්න පුළුවන්කම තියෙනවා. ඒකම අපේ JavaScript ෆයිල්ස් වල සයිස් එක ගොඩක් ලොකු වෙනවා වගේම අපේ කෝඩ් එක මේන්ටේන් කරන්න ටිකක් අමාරු වෙනවා. ඉතින් මෙතනදී තමයි අපිට JavaScript Modules වැදගත් වෙන්නේ. මේකත් JavaScript වලට 2015 දී හඳුන්වලා දීපු දෙයක්. මේ හරහා අපිට පුළුවන් ලොකු JavaScript ෆයිල් එකක් ක්‍රමානුකූලව පොඩි කොටස් වලට වෙන් කරලා වෙනම ෆයිල්ස් වල සේව් කරලා අපිට අවශ්‍ය වෙලාවට විතරක් අපේ main JavaScript ෆයිල් එකට import කරගන්න. ඒ විතරක් නෙමෙයි JavaScript module එකකත් හැම දෙයක්ම import නොකර අපිට අවශ්‍ය කොටස විතරක් import කරගැනීමේ පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ගැන දැනුම ඔයගලන්ට වඩාත් වැදගත් වෙනවා React වගේ JavaScript library එකක් එක්ක වැඩ කරනකොට. එහෙනම් අපි බලමු මේ feature එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මම VS Code වලට ගිහිල්ලා open කරන් ඉන්නවා index.html කියලා අපේ HTML ෆයිල් එක. ඒකම script.js කියලා blank JavaScript ෆයිල් එකක් create කරන් ඉන්නවා. අපි මුලින්ම මේ ෆයිල් එක අපේ HTML ෆයිල් එකට link කරගමු. script tag එක පාවිච්චි කරලා ඊට පස්සේ මම ඉස්සෙල්ලාම ක්‍රියේට් කරගන්න මේක ඇතුලේ variable එකක් අපි කියමු const author delete. එතකොට අපි console එකේ log කරලා බැලුවොත් author කියන variable එක ඔයගලන්ට මෙතන පේනවා ඒක console එකේ log වෙනවා. දැන් මම මේක දැම්මොත් වෙනම JavaScript ෆයිල් එකකට මම මෙතන ක්‍රියේට් කරගන්නම් අලුත් ෆයිල් එකක් module.js කියලා. ඊට පස්සේ මම මේක කට් කරලා දාගන්නම් මේ module.js කියන ෆයිල් එකට. ඒතර මොකක් හරි එක්ස්පෝර්ට් කරනකොට අපිට එක්ස්පෝර්ට් කරන්න අවශ්‍ය දෙයට කලින් දෙන්න ඕනේ export කියන keyword එක. ඊට පස්සේ අපේ ඒක import කරගන්න main JavaScript ෆයිල් එකට ගිහිල්ලා අපි කියන්න ඕනේ import. මොකද import කරන්න ඕනේ කියලා අපි දැන් variable එකක් නම් අපි දෙනවා curly braces ඇතුලේ ඒ variable එකේ නම. එතකොට අපි create කරගත්තේ author කියලා variable එකක්. ඊළඟට from කියන keyword එක දාලා quotations ඇතුලේ දෙන්න ඕනේ ඒ ෆයිල් එකේ path එක. දැන් මේ ඔක්කොම ෆයිල් තියෙන එක folder එකේ හින්දා මම දෙන්න ඕනේ මෙන්න මේ විදිහට dot එකක් තියලා slash එකක් දීලා module.js කියන ෆයිල් එකේ නම. මම දැන් මේක save කරාම ඔයගලන්ට පේනවා uncaught syntax error කියලා error එකක් එනවා. ඒකට හේතුව අපි modules පාවිච්චි කරනකොට අපේ HTML ෆයිල් එකේ script tag එක ඇතුලේ අනිවාර්යෙන් දෙන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි type කියන attribute එක දීලා module කියන value එක දෙන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මේක save කරාම දැන් මේ module කියන ෆයිල් එකේ තියෙන variable එක අපේ script.js කියන ෆයිල් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ තමයි අපිට දෙන්න පුළුවන් ගොඩක්ම basic example එක. අපි බලමු තව එකක් export කරලා අපි කියමු function එකක් කියලා. අපි මේ function එකට කියමු intro කියලා. ඒකේ මම log කරන්නම්. Hi, my name is Dilip. දැන් මේ function එක export කරලා තියෙනවා. එතකොට import කරනකොට දැන් මෙතන අපි දේවල් දෙකක් import කරනවා. එකක් තමයි author කියන variable එක. ඊළඟට අපේ function එකේ නම දෙන්න ඕනේ brackets නැතුව. මොකද function එකේ නම intro. ඊළඟට අපිට පුළුවන් මේ function එක දැන් call කරන්න intro කියලා අපේ JavaScript ෆයිල් එක ඇතුලේ මම මේක save කරාම ඔයගලන්ට පේනවා මම මේ console එකේ log කරපු එක මෙතන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් දේවල් එකකට වැඩිය export සහ import කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන export keyword එක පාවිච්චි කරන්න export කරන්න අවශ්‍ය දෙයට ඉස්සරහින්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ ෆයිල් එකේ අගට ගිහිල්ලා export කියන keyword එක දාලා curly brackets ඇතුලේ ඔයාලට දෙන්න පුළුවන් export කරන්න අවශ්‍ය දේවල් වල names ටික. එතකොට මෙතන තියෙන export එක අවශ්‍ය නැහැ. මේ ඉස්සරහින් දාපික ඔයාලට ඒක remove කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේක save කරාම තවමත් අපේ code එක වැඩ කරනවා. ඉතින් ඒකම අපිට පුළුවන් මේ export කරන ඒවල නම වෙනස් කරලා දෙන්න. දැන් අපි කියමු මේ intro කියන නම එනකොට අපිට දෙන්න පුළුවන් ඕනනම් අලුත් නමක් අපේ function එකට මේ export කරනකොට මෙතන as අපි කියමු say hi කියලා. එතකොට මම මේක save කරාම මෙතන error එකක් එනවා. මොකද අපි මේ import කරනකොට මෙතන දෙන්න ඕනේ අපි මේ export කරපු අලුත් නම. ඒකම මෙතනදී call කරනකොටත් ඒ නමම දෙන්න ඕනේ. දැන් ඔයාලට මේක save කරාම පේනවා. දැන් ආයෙමත් අපේ code එක වැඩ කරනවා. නමුත් අපි මෙතනදී කරලා තියෙන්නේ මේ intro කියන function එකේ නම වෙනස් කරලා තමයි export කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට export කරනකොට
නම වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම import කරනකොට ඔයාලට පුළුවන් මෙතන වෙනස් කරන්න ඒකේ නම අදාළ variable එකට පස්සේ as කියන keyword එක දාලා person කියලා කියමු. එතකොට මෙතන අපි දෙන්න ඕනේ person කියලා. දැන් මේක save කරොත් ඔයාලට පේනවා තාම ඒක ඒ විදිහටම වැඩ කරනවා. ඉතින් ඒ විදිහට අපිට පුළුවන්කම තියෙනවා import සහ export කරනකොට ඒ අවශ්‍ය දේ rename කරලා export කරන්න. එහෙමත් නැත්නම් import කරනකොට rename කරලා ගන්න. අන්තිමට අපි බලන්න යන්නේ default කියන keyword එක. අපි කියමු මොකක් හරි ෆයිල් එකක තියෙනවා අපි export කරන දේවල් කිහිපයක්. නමුත් අපි කියමු මේ ප්‍රධාන දේ තමයි මේ ෆයිල් එකේ තියෙන්නේ මොකක් හරි class එකක් කියලා. උදාහරණයකට අපි කියමු අපි export කරනවා class එකක්. එතකොට අපි මෙතන දුන්නොත් export default class car කියලා මේ class එකේ නමම දෙන්නම් car කියලා. ඊට පස්සේ අපි දෙන්න ඕනේ constructor කියන එක. ඔයගලන්ට මතකයිද අපි පහුගිය වීඩියෝ එකේ කතා කරා classes ගැන. එතකොට අපි කියමු brand equals brand කියලා. මෙතන brand එක ගන්න ඕනේ එකම. හරි. එතකොට මේ default කියන එක වෙනස තමයි ඔයා මොකක් හරි default keyword එක දාලා export කරොත් ඒක import කරනකොට මේ curly braces වලට එළියෙන් තමයි import කරන්න ඕනේ. එතකොට මේ විදිහට අපිට import කරන්න පුළුවන් import car කියලා ඊට පස්සේ කමා එකක් දීලා අපිට අවශ්‍ය අනිත් ඒවා import කරන්න පුළුවන්. එතකොට අපි එකක් create කරලා බැලුවොත් අපි කියමු const honda equals new car. ඉදාමු honda කියලා ඒකේ brand name එක. ඊට පස්සේ අපි මේක save කරලා console එකේ log කරලා බලමු honda එකේ brand එක මොකක්ද කියලා. ඔයාලට පේනවා මෙතන මේ brand name එක ඇවිල්ලා තියෙනවා. එතකොට මතක තියාගන්න මේ විදිහට ඔයා default කියන keyword එක පාවිච්චි කරනවා නම් එක ෆයිල් එකට එක default export එකයි තියෙන්න ඕනේ. ඔයා තව එකකට දුන්නොත් බලන්න මෙතන default කියලා මොකද වෙන්නේ? මෙතන error එකක් ආවා save කරන්නත් ඉස්සෙල්ලාම. ඉතින් ඒක හින්දා මතක තියාගන්න ඕනේ එක ෆයිල් එකට එක default එහෙම නැත්නම් එක JavaScript ෆයිල් එකට එක default keyword එකයි දාන්න පුළුවන්. එතකොට මේ default කියන එකේ තව feature එකක් තමයි ඔයා import කරනකොට ඔයා කැමති නමක් මෙතන දෙන්න පුළුවන්. අපි කියමු vehicle කියලා. මෙතනත් දෙන්න පුළුවන් vehicle කියලා. ඔයාලට පේනවා ඒක save කරාම වැඩ කරනවා. අපි මේක නම වෙනස් කරලා බලමු Toyota කියලා. හරි. එතකොට මේ default කියන එක අනිත් feature එක තමයි ඔයාලට ඒක import කරනකොට කැමති නමක් දෙන්න පුළුවන් as keyword එක පාවිච්චි නොකර. ඒකම ඔයාලට මේ default එක පහළ use කරන්න ඕන නම් පුළුවන් මේ විදිහට කරන්න. export default car කියලා දෙන්න. දැන් මේක අපි save කරලා ආයෙමත් බැලුවොත් ඔයාලට පේනවා ඒක වැඩ කරනවා ඉස්සෙල්ලා වගේම. ඉතින් ගොඩක් වෙලාවට අපි කරන දෙයක් තමයි මේ class එකක් වගේ එකක් වෙනම file එකකට දාන එක. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේක cut කරලා අපි අලුත් file එකක් create කරගමු car.js කියලා. ඔයාලට පුළුවන් ඒක ඇතුලේ save කරගන්න ඔයාගේ class එක export default car. ඊට පස්සේ මෙතන මේක remove කරන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් අපේ JavaScript file එකේ වෙනම එකක් import කරන්න. import car from car.js. මෙතන අපිට පුළුවන් මේ vehicle කියන එක අයින් කරන්න. ඉතින් මට ඔයගලන්ට මෙතන පෙන්වන්න අවශ්‍ය උනේ අපිට පුළුවන්කම තියෙනවා modules එකකට වැඩි ගාණක් import කරන්න එක JavaScript file එකකට. හරි. මේ table එකේ පෙන්නලා තියෙනවා අපි මේ වීඩියෝ එකේ ඉගෙන ගත්ත import export statements පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම ඔයගලන්ට මතක තියාගන්න පහසු විදියට. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.